right හැමෝටම වෙල්කම් කියලා පිළිගන්නවා. ඔන්න අද අපි කාලයකට පස්සේ MSK කම්පියුටර්ස් එක්ක අයි ඔයගලන්ට වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් මේ දවස්වල තියෙන මේ කොරෝනා තත්ත්වයන් නිසා අපිට කාලයක් යන්න බැරි වුණා අපේ වැඩවලට. ඉතින් අද ආයි සුපුරුදු විදියට අපි අපේ වැඩ පටන් ගත්තා. ඉතින් අද මුලින්ම අපිට තියෙනවා PC එකක් පොඩි අප්ග්‍රේඩ් කිරීමකට ලක් කරන්න. මේක සචින් මල්ලිගේ PC එක. එයා MSK කම්පියුටර්ස් එකෙන් බිල් කරපු PC එකක්. ඉතින් පසු කාලීනව යම් අප්ඩේට්ස් වගේක් සිදු කරන්න තියෙන අවශ්‍යතාවය මත අද ඒකට ඇවිල්ලා ඉන්නවා මෙන්න මේ අප්ග්‍රේඩ්ස් ටික සිදු කරන්න. ඉතින් අද වර්තමානයේ ගොඩක් දෙනා භාවිතා කරන දෙයක් තමයි liquid cooling system එක. ඉතින් ඉස්සර නම් සාමාන්‍යයෙන් liquid cooler එක අවශ්‍යතාවයක් තිබුණේ නැහැ. මොකද අපි ගත්තොත් PC සාමාන්‍යයෙන් ගොඩක් අය use කරේ සාමාන්‍යයෙන් low level සහ mid level කියන range වල PC තමයි ගොඩක් අය use කරේ. නමුත් ටික ටික ඒ තත්ත්වය වැඩි වෙනකොට ඒ වගේම තාක්ෂණයේ දියුණුවත් එක්ක ඒ වගේම තවත් PC වල තියෙන upgrades වැඩි වීමත් එක්ක ටිකක් ලොකු performance එක PC එකක් හදනකොට ගොඩක් අය දැන් liquid cooler එකකට යන ප්‍රවණතාවය වැඩි. ඉතින් liquid cooler එකයි සාමාන්‍ය cooler එකයි තියෙන වෙනස ගැන කතා කරොත් එහෙම තව ඔයාලට air cooler එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් processor එකකට එන stock cooler එක වර්තමානයේදී ටිකක් අපි කතා කරොත් computer එකකින් කරන load එක අනුව ටිකක් මදි වෙනවා. ඒකට හේතුව තමයි විශාල වශයෙන් අපි කතා කරොත් විශේෂයෙන්ම Ryzen එකක්. දැන් මෙයාගේ මේ PC එකේ තියෙන Ryzen processor එකක්. ඉතින් Intel වලට වඩා Ryzen වල සාමාන්‍යයෙන් workload එක අදින ප්‍රමාණය වැඩි නිසා අනිවාර්යයෙන්ම cooler එක ගැන ටිකක් ලොකු සැලකිල්ලක් දක්වන්න වෙනවා. ඒ කෙසේ නමුත් Intel ද Ryzen ද කියන එක අදාළ නැහැ. අපේ සාමාන්‍යයෙන් අපේ රටේ දේශගුණය ගත්තොත් එහෙම ටිකක් උෂ්ණය වැඩි. කියනවා සාමාන්‍යයෙන් AC එකක් use කරන්නේ නැත්තම් දැන් නුවරඑළිය වගේ පළාතකට නම් මේක එච්චරම බලපාන්නේ නැහැ. නමුත් අපි කතා කරොත් රටේ අනික හැම තැනකටම වගේ තියෙන උෂ්ණත්ව ප්‍රමාණය ටිකක් වැඩි නිසා processor එකක් heat එක ටිකක් වැඩි වෙන්න පුළුවන් සාමාන්‍යයෙන් ඔයා රෙන්ඩරින් කරනකොට ඒ වගේම ගේම්ස් ප්ලේ කරනකොට සහ සාමාන්‍ය භාවිතයේදී වුණත්. ඒ නිසා ඊළඟට තියෙන හොඳම විසඳුම තමයි එයා කූල් එකක් පාවිච්චි කරන එක. ඉතින් එයා කූල් එකත් සාමාන්‍යයෙන් ඔයාට දෙන ප්‍රමාණය නැත්තම් හීට් කරන ප්‍රමාණය අඩුයි වගේ නම් ඊළඟට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි ඔයාට මේ වගේ liquid cooler එකකට swap වෙන එක. ඉතින් liquid cooler එකකින් වෙන දේ තමයි සාමාන්‍යයෙන් ඔයාගේ PC එක නැත්නම් processor එක cool කරන්නේ අපි කිව්වොත් යම් liquid එකක්. එහෙම නැත්නම් දියරයක් මගින් තමයි මේ cooling එක සිදු කරන්නේ. එතකොට සාමාන්‍යයෙන් ඔයාගේ temp එක low level එකක අඳවා ගන්න පුළුවන් කොච්චර work එකක් නැත්නම් load එකක් ඔයා computer එකක් මගින් සිදු කරත්. ඉතින් මෙයා මේකට Red Max 240 liquid cooler එකක් තමයි යොදාගන්නේ. ඉතින් මේකේ විශේෂත්වය තමයි ඔයාලට fans දෙකක් සහිත cooler එකක් තමයි මෙතනදී හම්බෙන්නේ. ඊට අමතරව එයාගේ power supply එක Corsair CV650W 80+ bronze certificate එකක් තියෙන මෙන්න මේ supply එකට පාවිච්චි කරනවා. ඒ කියන්නේ මාරු වීමක් සිදු කරනවා. ඉතින් ඒකේ ගොඩාක් හොඳ තත්ත්වය තමයි එයා දැනට use කරන්නේ Asus Strix model එකේ VG එකක්. ඉතින් fan 3ක් එක්ක එන ලොකු VG එකක්. හොඳ cooling එකක් තියෙන VG එකක්. ඒකට මෙච්චර ලොකු supply එකකට අපිට යන්න උවමනාවක් නැහැ. නමුත් එයාට ඉස්සරහට කරන upgrade වලට අපි කතා කරොත් RTX 260 360 වගේ මොඩල් එකකට උනත් සාමාන්‍යයෙන් මේ සප්ලයි එක යොදා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒකත් හොඳ අප්ග්‍රේඩ් එකක් කියලා සලකන්න පුළුවන්. ඉතින් සප්ලයි ගැන හැමදාම කතා කරන නිසා මම මේ කූල් එක පැත්තට ටිකක් අද වැඩිපුර යොමු වෙනවා. මේක Red Max මොඩල් එකේ එන 240 liquid cool එකක්. සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා මාකට් එකේ තියෙන බ්‍රෑන්ඩ්ස් එක්ක බලනකොට සාමාන්‍යයෙන් ගොඩක් හැමෝටම Corsair, Cooler Master ඒ වගේ එකකට යන්න ටිකක් අමාරුයි. මිල ගණන් තියෙන ප්‍රශ්නත් එක්ක මේ දවස්වල තියෙන price range එකත් එක්කත් ඒ වැඩේ කරන්න ටිකක් අමාරු ගතියක් තියෙනවා. ඒ නිසා හොඳ choice එකක් තමයි Red Max model එක. ඉතින් මේකේ එයා 240mm එකක් තමයි select කරන්නේ. අපි මේ විදිහට පොඩ්ඩක් බලමු මේ liquid coolers වල මොනවද අන්තර්ගත වෙන්නේ කියන එක. ඉතින් මම මෙන්න මේක unbox කරනවා. අපිට තියෙන පොඩි manual එකක්. ඉතින් මෙන්න මේ විදිහට මම මේක ඔයගලන්ට පෙන්නන්න කින් එක. මේ තියෙන්නේ අපිට හම්බ වෙන ARGB fans දෙක. මෙන්න මේ විදිහේ fan දෙකක් අපිට හම්බ වෙන්නේ. සාමාන්‍යයෙන් අනිත් මොඩල් වලට වඩා මේ fan එකෙත් තියෙන slim ගතිය ගොඩක් හොඳයි. සාමාන්‍යයෙන් ඉතා ආකර්ශනීය පෙනුමක් තියෙනවා. අපි ඒක ඔයගලන්ට close up වලින් පෙන්නන්න. මෙන්න මේ ආකාරයේ fans දෙකක් අපිට ලැබෙනවා. සාමාන්‍යයෙන් 120mm වලට එක fan එකයි 240 වලට fan දෙකයි. තව ඉදිරියට 360 වගේ යනවා නම් ඔයාලට fan තුනක් අන්තර්ගත වෙනවා. මේ විදිහට fans දෙකක් මේකේ අපිට දකින්න තියෙනවා. ඊළඟට main radiator එක මෙන්න මේ විදිහට ඔයාලට cool එකත් එක්ක අන්තර්ගත වෙනවා.
ඒකට පේනවා මේකේ කොපර් ප්ලේට් එකක් තියෙනවා. මෙතන තමයි තර්මල් කම්පවුන්ඩ් එක සෙට් වෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට. ඉතින් තව දෙයක් කියන්න ඕනේ සාමාන්‍යයෙන් ඔයා මේ පොඩි කේසින් එකක් යූස් කරනවා නම් සාමාන්‍යයෙන් කේසින් එක මේක උඩට සෙට් කරගන්න බැරිනොත් එහෙම ඒක කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට මේක ෆ්‍රන්ට් එකට උනත් මේක සෙට් කිරීමේ පහසුව ඒ කේසින් එකත් එක්ක සමානට ලැබෙනවා. ඒක චෙක් කරලා බලන්න වෙනවා. ඒ නිසා ඔයාලට තියෙන පොඩි කේසින් එකක් නම් ඔයාලට ලික්විඩ් කූලයක් හයි කරන්න බැහැ කියන මතේ සාමාන්‍යයෙන් නැහැ. ඔයාලට මේක ෆ්‍රන්ට් එකේ ඔන් පැනල් එකට සෙට් කරන්න බැරිනොත් එහෙම ඔයාලට ෆ්‍රන්ට් එකෙන් හරි මේක සෙට් කරගන්න පුළුවන් වෙයි. ඒක ඔයා පොඩ්ඩක් චෙක් කරලා බලන්න වෙනවා කතා කරලා ඔයාගේ ෂොප් එකත් එක්ක. ඉතින් මෙන්න මේ විදිහට මම මේ පැත්තකින් තියන්න. ඊළඟට අපිට එනවා සොකට්ස් දෙක. ඒ කියන්නේ දැන් ඔයා මේක යූස් කරන්නේ Ryzen motherboard එකකට නැත්නම් Ryzen processor දෙන motherboard එකකට නම් වෙනම ඒ AMD වලට socket එකක් සහ Intel වලට වෙනම socket එකක් මේ විදිහට ඒගොල්ලෝ අන්තර්ගත කරලා එවනවා අපිට පැක් එක තුල. ඒ වගේම අපිට අවශ්‍ය screws ටික සහ thermal compound එකක් නැත්නම් thermal paste මේගොල්ලෝ වෙනම පොඩි tube එකක් අපිට අන්තර්ගත කරලා එවනවා. මොකද මේකට සාමාන්‍යයෙන් අපි ගත්තොත් කූල් එකක නම් සාමාන්‍යයෙන් thermal paste තවරලා තමයි ඉවන්නේ. නමුත් මේකට අපි වෙනම මෙන්න මේ වගේ thermal දාන්න වෙනවා. ඒකත් ඒගොල්ලෝ පැක් එකේම අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි සාමාන්‍යයෙන් liquid cool එකක සාමාන්‍ය අන්බොක්ස් එකක් අපි සිදු කරේ. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක හයි කරාම කොහොමද මේක හයි කරන විදිය කියන එක. ඒ වගේම තවත් ප්‍රශ්නයක් තමයි ඔයගොල්ලෝ දන්නවා liquid cool එක සෙට් කරනකොට මේ RAM අතර තියෙන පරතරය නිසා මේක සෙට් කරගන්න ටිකක් අපහසු වෙන්න පුළුවන්. නමුත් අපි පෙන්නන්නම් වීඩියෝ එකේ කොහොමද නිවැරදිව ඒ දේ හරියට කරගන්න කියන එක. ඉතින් අපි බලමු වීඩියෝ එකේ කොහොමද මේ කූල් එකට අප්ග්‍රේඩ් වෙන්න කියලා.
රයිට් ගයිස් මේ තියෙන්නේ සචින් මල්ලිගේ අපි PC එකේ කරපු අප්ග්‍රේඩ් එක. එයා Corsair 650 power supply එකක් සහ Raid Max 240 liquid cooler එකක් තමයි attach කරේ. එතකොට එයාගේ මුල් PC එක හදනකොට use power supply එකක් තමයි දාලා තිබිලා තියෙන්නේ. නමුත් දැන් එයා මෙන්න මේ විදිහට අප්ග්‍රේඩ් එකක් කරලා තියෙනවා. ඉතින් අපි එයාගෙන් දැනගමු මේ විදිහට අප්ග්‍රේඩ් එකක් කරන්න හේතුව මොකක්ද කියලා. ඉතින් මල්ලි පොඩ්ඩක් කියන්න අපේ viewers ලට liquid cool එකකට ඔයා මාරු වෙන්න හිතුවේ ඇයි? ඒ වගේම power supply එක හොඳ එකක් දාලා දිනවා. මොකද්ද සාමාන්‍යයෙන් ඔයා budget build එකක් හදන කෙනෙක්ට දෙන උපදෙස් ඔයාගේ මේ මාරු වීමට හේතුව මොකද්ද කියලා පොඩ්ඩක් අපි පැහැදිලි කරොත්. මෙහෙමයි මම මැෂින් එක හදද්දී මුලින්ම කොම්පොනන්ට් තෝරගද්දී මට මුදල් ප්‍රශ්නයක් වෙච්ච හින්දා යූස් කරපු power supply එකක් දැන් දාගත්තා. ඔව්. පස්සේ දැන් ඒක මට VG එක එතකොට ප්‍රොසෙසර් එක මට අප්ග්‍රේඩ් එකක් ඉස්සරහට වෙන්න ඕන හින්දා මං කල්පනා කරා හොඳ Corsair මේ power supply එකට මාරු වෙන එක ගොඩක් හොඳයි කියලා. ඒක හින්දා මං තෝරගත්තා MSK computer එක. Corsair 650 power supply එක තෝරගත්තා. ඒක මගේ ඉස්සරහට මගේ වෙන අප්ග්‍රේඩ් වලටත් හොඳයි කියලා. මොකද ඔයාගේ VG එකත් සාමාන්‍යයෙන් Asus Strix 1060 fan 3ක VG එකක් තියෙන නිසා සාමාන්‍යයෙන් power එක ගොඩක් හොඳට ඒකේ ඕන නිසා සහ ඉදිරි අප්ග්‍රේඩ් වලට තමයි. ඉතින් ඒ නිසා ඒක ගොඩක් වටින කෙනා අපි දන්නවා. හොඳයි එහෙම තීරණයක් ගත්තා. ඉතින් ඊළඟට පොඩ්ඩක් අපි ඔයාගෙම අහමු. දැන් ගොඩක් කට්ටිය liquid cool එකකට සාමාන්‍යයෙන් යනවා අඩුයි. ඒකට හේතුව තමයි ටිකක් PC එකේ පෙනුම ගැන සැලකිලිමත් වෙනවට වුණාට සාමාන්‍යයෙන් කූලින් ගැන හිතනවා අඩුයි. සාමාන්‍යයෙන් අපි ගොඩක් දැකලා තියෙනවා සප්ලයි එක කූල් එක ගැන පොඩ්ඩක් අඩු අවධානයක් තියෙන. නමුත් ඔයා ඒක පස්සේ හරි මේ විදිහට අප්ග්‍රේඩ් එකක් කරගත්තා. ඒ ගැන සාමාන්‍යයෙන් මොකක්ද ඔයා PC එකක් හදන කෙනෙක්ට කියන්නේ? ඒතර ඔයා දන්නවා ඇතිනේ. ඔයා මෙච්චර කල් පාවිච්චි කරේ normal stock cool එක. ඒතර ඒකයි liquid cool එකකට දැන් යන හේතුව පොඩ්ඩක් මොකක්ද ඒකට හේතු උනේ? ඔයාට කලින් issues ආවද? heat වැඩි වීම වගේ දැක්කද? ඔව් මම කලින් ස්ටොක් කූලර් එක පාවිච්චි කරේ. ඔව්. එතකොට ස්ටොක් කූලර් එක පාවිච්චි කරද්දී මම ගොඩක් වෙලාවට මම කරන්නේ ගේමින්. ඔව්. ගේමින් තමයි කරන්නේ. ගේමින් කරද්දී මම දැකපු දෙයක් තමයි අර මම ඉන්න තැන අනුව WC කරපු පරිසරය නෙවෙයි තියෙන්නේ. ඔව්. ගොඩක් හීට් වෙන ප්‍රවණතාවය තියෙනවා. ගොඩක් හීට් වෙනවා ස්ටොක් කූලර් එක හින්දා. ගොඩක් හීට් වෙනවා සාමාන්‍යයෙන් 65 70 නේ. ඉතින් මං කල්පනා කරා දැන් මේක මගේ ප්‍රොසෙසරේටත් හොඳ නැති හින්දා ලික්විඩ් කූලර් එකකට මාරු වෙන එක හොඳයි කියලා මම තීරණය කරා. රයිට්. මේ ඉතින් ඕගොල්ලන්ටත් තේරෙන්නේ නැති අනිවාර්යයෙන්ම අපේ රටේ දින සාමාන්‍ය උෂ්ණත්වයත් එක්ක ඔයා ගොඩක් වෙලා PC එක යූසේජ් කරනවා නම් ගේමින් වලට වැඩිපුර දායකත්වයක් දෙනවා නම් ඉතින් අනිවාර්යයෙන්ම ලික්විඩ් කූල් එකකට යන එකේ ප්‍රයෝජනේ මොන වගේද කියලා ඔයාට කස්ටමර්ගේ කමෙන්ට් එකෙම තේරෙන්නේ නැති. ඉතින් අපි ආයෙත් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකට වීඩියෝ හමු වෙමු. ඉතින් සචින් මල්ලිට thank you MSK computer ගැන විශ්වාසය තියාගත්තා. ඉතින් happy gaming. Thank you. right guys මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේදී පැහැදිලි කරා වගේ මේ තියෙන්නේ සචින් මල්ලි එයාගේ PC එකට දාපු අප්ග්‍රේඩ් එක. එහෙම නැත්නම් Corsair 650 power supply එකයි. ඊට පස්සේ අපිට තියෙනවා Raid Max මෙන්න මේ විදිහේ